අපි තවත් රෝගියෙක් මෙතෙන්ට ආපු තවත් රෝගියෙක් අපිට හම්බ වුණා. දැන් මේ අපි අහමු මොකද මේ අපි මේ ඇවිල්ලා ඉන්නේ දන්නවනේ විශ්ව ශක්ති හෙළ වෙද මැදුර හිටුපන උතුර හෝමාගම. අපි අහමු කොහොමද මොකද්ද අසනීපේ? මට තියෙන්නේ මේ දම් සමහර වෙලාවට මේ දිගවල් රිදෙන එක අතට ඇවිල්ලා තමයි චෙක් කරාම කිව්වේ ගොඩක් අය වලින් ඩිලීට් කරා. ඊට පස්සේ දැන් අර මං හෝමාගම යනකොට මේක සති දෙකකට 15,000ක් වගේ ගියා. ගොඩක් වියදම් කරා. සති දෙකකට 15,000ක්. ඒ කියන්නේ කොච්චර කාලයක් වගේ? දැන් අවුරුදු දෙකක් තිස්සේ එහෙම බෙහෙත් කරනවා තැන් තැන් වල. ඒක දැන් ඒවා සුවය යන්නේ. ඊට පස්සේ මම දැනගත්ත දැන් මේ අයියා එක්කන් ආවම මේ වෙලාවේ අර ෆේස්බුක් එකේ දැන් ෆේස්බුක් එකේ දැකලා මේ ඇවිල්ලා ෆේස්බුක් එක දැකලා ආපු තවත් ලෙඩෙක්. ඊට පස්සේ මේ අර දර ගන්නෙ නෑ, කැමති වෙනවා, පඳුරක් දෙන්න එහෙම කරන්න කියලා විශ්ව ශක්තිය කරනවා කියපු නිසා තමයි ආවේ. දැන් දවස් දෙකයි තාම ඇවිල්ලා දැන් විරුද්ධ කැක්කුම නෑ ඉතින්. අර මං නිදා ගන්නවා මේ හරිම කැක්කුම රෑට නිදා ගන්න බෑ. දැන් උදේ එහෙම නැගිට්ටත් මේ ඇවිද ගන්නම බෑ. එහෙම කැක්කුමක් තිබුණා. දැන් තෙල ගාලා කරන එකෙන් ඉතින් ගොඩක් ශක්තියක් ලැබෙලා තියෙනවා කියලා දැනගන්නවා. ඒ නිසා ඔව් ඒ නිසා තමයි ඉතින් මේ දවස් දෙකක ඉතින් වෙනසක් තියෙනවා. මං කියන්නේ ඉතින් අර එහෙම ගොඩාක් මුදල් වියදම් කර කර යනවට වඩා මේ වගේ තැනකින් එහෙම කරගන්න කියලා තමයි ඉතින් මේ අපි වගේ ගොඩක් අය ඉන්නවනේ තරුණ අය ලෙඩ තියෙන ඉතින් එහෙම අය වෙන්න කියලා තමයි ඉතින් කියන්න තියෙන. දැන් ඇත්තටම හොඳයි. ඔව් දැන් කියන්නේ දැන් අපි දන්න විදිහට මේ දේවල් දැනුවත් කරද්දී මේ එක එක ලෙඩ වතුරු ගැන කියනවනේ අපි මේ සමාජ මාධ්‍ය මං ගොඩක් තැන්වල මං එහෙම ගියා. ඉතින් එහෙම ගියාට ප්‍රතිඵලයක් ප්‍රතිඵලයක් නෑ. දැන් මෙතන ඇත්තටම මේ ඒ කියන්නේ මොකක් හරි ශක්තියක් තියෙනවා. ඔව්. ඔය දැන් මේ ඇවිල්ලා ආතරයිටිස් රෝගී දැන් දවස් දෙකක් වෙනවා කියනවා මේ විරුද්ධ දිවයි දන්නේ. අපහසුයෙන් ගොඩක් අපහසුයෙන් හිටිය කෙනෙක් දැන් දවස් දෙකක් වෙනවලු මේ ඇවිල්ලා දවස් දෙකකට දැන් අර තිබුණු කැක්කුම නෑ. කැක්කුම නෑ කියනවා. දැන් මේ ගොඩක් වේදනා හිටපු කෙනෙක් ගොඩක් වියදම් වියදමක් කරා ඒ වගේම ඉංග්‍රීසි බෙහෙත් කරා සිංහල බෙහෙත් කරා තේරුමක් වුණේම නෑ. ඉතින් මේ කැක්කුම නම් අඩු වුණේම නෑ. අවුරුදු ගණන් මාස ගණන් බෙහෙත් කරලා සල්ලි වියදම් කරලා මෙතෙන්ට එනවා. මෙතෙන්ට ඇවිල්ලා දවසින් දෙකෙන් ලෙඩ සුව කරගෙන යනවා. දවස් දෙකෙන් අර චුට්ටක් බිව්වෙත් නෑනේ. මට බෙහෙත් අර තැන් වලින් බෙහෙත් බීලා නැති ලෙඩක් හැදුනා. ඔළුවේ කැක්කුම් ගෑස්ට්‍රික් කරන එහෙමත් හැදුනා. දැන් මෙතන ඉතින් බෙහෙත් බොන්නත් නෑ. ඒ ශක්තියෙන් සුව කිරීමක් තමයි ඉතින් උනේ කියලා තේරෙනවා ඉතින්. ඔව් දැන් අපිට කියන්න තියෙන්නේ එච්චරයි. අපි මෙතන මේ අපි ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා මෙතන මොන තැනකට ගිහිල්ලා එන කට්ටියව මේවා කරගෙන තමයි අපි මේ කියන්නේ. මොකද අපිටත් ඕන නිරෝගිමත් සමාජයක්. මේ වගේ උතුම් මිනිස්සෙක්. ඇත්තටම කියනවා විශ්ව කර්මය. එන්න එන්න හැමෝම එන්න මේ ස්ථානය පිටිපන හෝමාගම උතුර පිටිපන. එන්න ඇවිල්ලා බෙහෙත් ගන්න. ඔබතුමාට ඔබතුමියට ස්තුතියි..